අයියේ චුට්ටක් කතා කරන්න පුළුවන්ද? චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ඈ? චුට්ටක් කතා කරන්න පුළුවන්ද? කතා කරන්න. මොකද්ද ඔයාගේ නම? නවොද්‍ය. හරි, නවොද්‍ය අපි අර පැත්තට හැරෙමු. කොහේ යන ගමන්ද මේ? ගෙදර යන ගමන්. ගෙදර යන ගමන්. නවොද්‍ය ආයුර්වේද බෙහෙත් කරලා තියෙනවද මොනවට හරි? නෑ. නැහැ. අපි යක්කල සිලොන් හොස්පිටල් එකේ ඔයාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්නේ. ආයුර්වේද බෙහෙත් වල සයිඩ් ඉෆෙක්ට්ස් තියෙයි කියලා ඔයා හිතනවද? තියෙන්නේ. මොකද? මොකද්ද? Run. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ආ චුට්ටක් කතාවට ආවතින් ඔයා අද. මොකද්ද ඔය දෙන්නගේ නම? ඉසිරි. ඔයා? නෙතලි. කොහේ යන ගමන්ද මේ දෙන්න? ලක්මීසකට නෑ. ආ යාළුවෝ දෙන්නෙක්ද? ඔව්. හරි. ආයුර්වේද බෙහෙත් කරලා තියෙනවද දෙන්නෙන් කවුරු හරි මොනවට හරි? නෑ. ඈ? හරි, අපි අහන්නේ ඒ වගේ ප්‍රශ්නයක්. ආයුර්වේද බෙහෙත් වලින් සයිඩ් ඉෆෙක්ට්ස් තියෙනවද? දෙන්නටම කතා වෙලා උත්තරයක් දෙන්න පුළුවන්. තියෙනවා. ඔයා හිත? තියෙනවා. චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ඔව් කියන්න. මොකද්ද නම? නුවන්තිකා. නුවන්තිකා කොහේ යන ගමන්ද මේ? මං ගෙදර යන ගමන්. හරි, අපි යක්කල සිලෝන් හොස්පිටල් එකේ මොනවට හරි ආයුර්වේද බෙහෙත් කරලා තියෙනවද? ආයුර්වේද නෑ. නැහැ. ඔයා හිතන විදිහට ආයුර්වේද බෙහෙත් වලින් සයිඩ් ඉෆෙක්ට්ස් තියෙනවද? සයිඩ් ඉෆෙක්ට්ස් අඩුයි. අඩුයි කියලා හිතන්නේ. ඔව්. නුවන්තිකා හරියටම හරි. ආයුර්වේද බෙහෙත් වලින් එන සයිඩ් ඉෆෙක්ට්ස් ගොඩක් අඩුයි අනිත් ඒවාට වඩා. බොහොම ස්තුතියි.